ඉතින් කොහොමද යාළුවනේ අද අපි පෙන්වන්න හදන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ කීවෙනි දියැල්ලද? 4නේ. 4වෙනි දියැල්ල. අපි අද පෙන්වන්න හදන්නේ හේවායින්න ඇල්ල. ඔක්කොම කලින් කියනවනේ අපේ අලුත් ට්‍රිප් පිස්සි. ඉෂාදි ඔයගොල්ලෝ දැකලා අපි කවර් පේජ් එකේ කොණේම ඉන්න මෙයා තමයි මේ ගොඩක් එදාස්සේ බිසි වෙලා හිටියේ. අදාව ට්‍රිප් එකට ජොයින් වුණා. මෙතන කුමාරියල්ල හේවායින්න ඇල්ල එක ළඟ තියෙන්නේ. මීටර් 400 වගේ. මීටර් 400යි මේ කුමාරියල්ලට. හේවායින්න ඇල්ලට මීටර් 450ක් වගේ දිනවා. තියෙනවනේ. හරි එහෙනම් අපි යමුනේ ඊළ බලමු. මුලින්ම හේවායින්න ඇල්ලට යන්. අපි මේක එපිසෝඩ් දෙකකට පෙන්නන්නේ. ඊළඟට කුමාරියල්ල බලමු. හරි ඕගොල්ලෝ හේවායින්න ඇල්ල දකින්න නැති හරිම ලස්සන තැනක්. මොකද හිතෙන්නේ ඉෂාදි? ඔයාලට? හරිම ලස්සනයි. කූල් ක්ලයිමේට් එකක් තියෙනවා. සීතලයි. සීතලයි නෑවේ නෑ හැබැයි. ඔයාට පොඩක් අද සනීප නැහැ නිසා නෑවේ නෑ. අපි නම් හොඳට නාලා එන්ජොයි කරා නේද අසිරමන්? ඔව්. ඉතින් හෂාන් මොකද හිතන්නේ? ඇත්තටම ගොඩක් හොඳ තැනක් ඕන කෙනෙක්ට ඇවිල්ලා නාන්න පුළුවන්. මොකද ගොඩක් ගැඹුරු නෑ නේ උඩ. ගැඹුරු නෑ. ඕනම කෙනෙක්ට එන්න පුළුවන්. ඉතින් ඇවිල්ලා ඔයගොල්ලෝ බලන්න. විනාශ කරන්න එපා. විනාශ කරන්න එපා. අනිත් මේ පොඩි දෙයක් කියන්න ඕනේ මේ ගොඩක් අය බොන්න දියැලි ඕනේ පාවිච්චි කරන බොනවා නම් දියැලක් ළඟ. ඇත්තටම බොනවා නම් ඔයගොල්ලෝ බොන්න මේ බාර් තියෙනවා බොන අයට. මේවා කිව්වට කමක් නැහැ ප්‍රශ්නයක් නැහැ. සමහර අය බෝතල් පුඩු කරලා නේද සමහර කකුලුත් කැපෙන සමහර මිනිස්සු. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. මේ ඉතින් එහෙනම් මේ අපි දැන් පෙන්නුවේ 4 වෙනි දියැල්ල. ඊළඟට අපි පෙන්නනවා කුමාරියල්ල. ඔයගොල්ලෝ ඊළඟ එපිසෝඩ් එකෙන් බලන්න. අදම අපි ෂූට් කරන්නේ. ඊළඟට අපි එතනට යනවා. තව මීටර 400 තියෙනවා. තව මීටර 400කට යන්න තියෙන්නේ ගොඩක් ළඟ. එහෙනම් අදට සමගමනේ subscribe කරන්න. මේ පැත්තේ තියෙනවා මොකද තියෙන්නේ? subscribe button එක තියෙනවා. රතු පාට බටන් එකක් තියෙනවා. ඒ පැත්තෙන් bell icon එකක් තියෙනවා. එහෙනම් අපි ගියා. bye. bye.